සාමාන්‍යයෙන් කොල්ලයි කෙල්ලයි දුෂ්ටයයි සිටින කතාවට වඩා වෙනස් චිත්‍රපටි හදන්නට ට්‍රයි කරපු අධ්‍යක්ෂකවරු හිටියා. සමහරුන්ට අදහස් තිබුණාට චිත්‍රපටිය එහෙම හදාගන්න බැරි වෙච්ච වෙලාවල් තියෙනවා. රාජාලින්ට ඇරහිව ගිජුලිහුනියෝ කියලා චිත්‍රපටයක් හදන්නට ගියා 1970 දශකයේදී. හැබැයි මේ චිත්‍රපටයේ තිරයට ආවේ නමින් නෙවෙයි. ආවේ ගිජුලිහුනියෝ කියලා. රාජාලියා කියන පුද්ගලයාගේ නායකත්වෙන් යුත් නරවර කණ්ඩායමක් නගරයක ඉන්නවා. ඔවුන් ධනවතෙකුගේ ගෙදරට පැනලා වෙඩි තියලා මරණ දර්ශනයකින් මේ චිත්‍රපටය ආරම්භ වෙනවා. චොරොන් එතනින් නතර නොවි මේ පවුලම විනාශ කරනවා. පවුලට අයිති වෙන්නේ මවත් දුවත් පුතත්. පියා නැති ශෝකය නිසාම දවසක් ඒ දියණිය රාත්‍රියේම සොහොන් පිටිය වෙත යනවා. පියාණගේ සොහොන ඉදිරියේ කඳුළු සලමින් ඇය ගත කරනවා දකින තරුණයෙක් කොයි යාළුවෙකුයි මේ තරුණියව එක්කගෙන යනවා. එක්කගෙන යන වෙලාවේ මේ තරුණියට සිහි නැති වෙනවා. තරුණිය හිතන්නේ තමන්ගේ තාත්තව මැරුවේ මේ පිරිස කියලා. අන්තිමට සිද්ධ වෙන්නේ මේ තරුණයාටත් යාළුවාටත් පොලිස් කූඩුවට ලඟින්ද. හැබැයි සාක්ෂියක් නැති හින්දා පොලිසියෙන් නිදහස් වෙනවා. මේ අතර වාරයේදී මේ තරුණියට දැනගන්න ලැබෙනවා තමන්ගේ අම්මත් නැහැයි කියලා ගෙදර. රාජාලියා කියන පුද්ගලයා තමන්ගේ මුළු පිරිස දවලා මේ කට්ටියම හිර කරගෙන තියෙනවා. හැබැයි දුවත් එහෙම අරන් යන්න හැදුවට ඒක සාර්ථක වන්නේ නැහැ. කොමුණත් දුෂ්ටයා ජය ගන්නවා. මේක දියණියත් අරන් යනවා. මොකද ඒකට හේතුව ඔහුට අවශ්‍යයි ඔවුන් සතු තිබෙන මේ විශාල භූතලය අරගන්නට. කාත්ගෞරුන් නැති වෙච්ච පවුලේ පුත්‍රයා ජීවිතයත් එපා වෙලා රේල් පාරක් දිගේ හිස හැරුණු අතේ යනවා. යනකොට දුම්රියකට ඔන්න මෙන්න තියෙද්දී නාට්‍යාංගනාවක් වෙච්ච තරුණයක් මේ කොල්ලව බේරා ගන්නවා. හැබැයි ඒ දෙන්නගේ අතර ප්‍රේමයේ එද්දි මේ තරුණයා හිමින්සරේ අයව මගහරිනවා. මොකද ඔහුගේ දැන්වෑම කොහොම හරි තමන්ගේ මිනිමරුවන්ගේ පවුලේ මිනිමරුවන් හොයන්න. අන්තිමට පෙම්වතියත් මේකට උදව් කරනවා. අන්තිමට ඉතින් රාජාලය නීතියේ කොටු වෙනවා. ශාන්ත නැමති මේ තරුණයා අර නාට්‍යාංගනවත් එක්ක විවාහ වෙනවා. අර මුලින් කූඩුවට දාන්න සිද්ධ වෙච්ච කොල්ලත් එක්ක අර නංගිත් යාළු වෙනවා. මේක තමයි ගිජුලිහිනියෝ චිත්‍රපටයේ කතාන්තරය. මේ චිත්‍රපටය ගැන ප්‍රවීණ සිනමා විචාරක ඇෂ්ලි රත්නවිභූෂණ මෙන්න මෙහෙම ලියලා තිබෙනවා. ගිජුලිහිනියෝ තේමාවක් නැති කතාවක් නැති ජවනිකා කීපයක් පමණක් එකතු කර සින්දු සටන් සහ විහිළු කෑලි ඒ මදට ඇතුළු කළ චිත්‍රපටයකි. මෙහි කතාව දෙබස් බලන කල මීට වඩා හොඳ කතා චිත්‍රපටවලට නැතිදැයි නරඹන්නට සිතේ. මෙහි ප්‍රධාන චරිතය රඟපානුයේ ලයනල් දැරණියගල සෝනියා දිසාර් ඇයි ලයනල් දැරණියගේ රඟපෑම්වල සුපුරුදු ඒකාකාරත්වයක් රැඳි ඇතත් සෝනියා දිසාගේ රඟපෑම දෙස බලන විට ඇය රඟපෑ වෙනත් චිත්‍රපටවලට වඩා මෙහි විවිධත්වයක් හා දක්ෂතාවයක් ඇති බව කිව යුතුය. සයිගොන්ගේ චරිතය නම් ඇන්තනි සී පෙරේරා රඟපාන චරිතය ඉතා තාත්වික අන්දමින් නිරූපණය කළ ඇත. සිනමාවේ බස රූපය නැගීම තම අධ්‍යක්ෂක නැත. ඡායාරූප මගින් වැල්වටාරම් පාසා කතාන්තර කීම හැරෙන්නට වෙනත් දෙයක් ඔවුන් අතින් සිදු වෙලා නැත. මෙන්න මෙහෙමයි ඇෂ්ලි රත්නවිභූෂණයන් මේ චිත්‍රපටය ගැන කියන්නේ. කොහොම වුණත් මේ ගිජුලිහිනියෝ චිත්රපටයත් එක්ක ඉතාම වැදගත් චිත්‍රපටයක් තිරගත වුණා සිනමා ශාලාවල. ඒ ඩාන්ස් ඔෆ් ශිව කියන වාර්තා චිත්‍රපටය. ඒ ආනන්ද කුමාරස්වාමි මේ අපේ රටේ ධනමින් සිවසේ බිහි වූ මහා ප්‍රාඥයෙක් වූ ආනන්ද කුමාරස්වාමි පිළිබඳව හැදුණු වාර්තා චිත්‍රපටයක් එක විනාඩි 40ක් දිගයි. ඇමරිකානු තානාපති කාර්යාලය මගින් තමයි නිපදවා තිබුණේ. ඇමරිකාව ඉන්දුනීසියාව ඉන්දියාව හා ලංකාවේදී මේ චිත්‍රපටය රූපගත කරලා තිබුණා. මේ ඩාන්ස් ඔෆ් ද ශිව කියන වරදා චිත්‍රපටයත් ගිජුලිහිනියෝ චිත්‍රපටයත් එක්ක ප්‍රේක්ෂකයන්ට නරඹන්නට ඉඩ ලැබුණා. මේ චිත්‍රපටය ත්‍රාසජනක චිත්‍රපටයක් කරන්නට කරපු උත්සාහයක් හැටියට හඳුනන පුළුවන්. මොකද රෝලන් අමරසිංහගේ බොහෝ චිත්‍රපටවල එබඳු දේ තිබුණා. හැබැයි මේ චිත්‍රපටයෙන් පසු ඔහු නැවත චිත්‍රපට නිෂ්පාදනයට එකතු වුණේ නැහැ. කැලණ සිංහ ෆිල්ම්ස් වෙනුවෙනුයි රෝලන් අමරසිංහ මේ චිත්රපටය නිෂ්පාදනය කළෙත් ඒ වගේම අධ්‍යක්ෂණය කළෙත්. කතාව හා දෙබස් ඉන්ද්‍රාණී අමරසිංහගෙන් කැමරා අධ්‍යක්ෂණය නිමල් වීරරත්නගෙනුත් සංස්කරණය මහින්ද අමරසිංහගෙන් ඒ වගේම චිත්‍රපටයේ සංගීත නිර්මාණය ප්‍රේමදාස අතුකෝරාලගෙන් චිත්‍රපටයේ ගීත හතක් ඇතුළත්ව තිබුණා. ශ්‍රීමති තිලකරත්න සහ මිල්ටන් පෙරේරා ගායනා කළ සිරිල් සීලවිමල රචනා කරපු මෝරයි ආදරේ හිතේ කියන ගීතය, සිරිල් සීලවිමල රචනා කළ ජීවිතේ රස කාලේ ආවා එම්.එස්. ප්‍රනාන්දු ගායනා කළ, ජ්‍යොතිපාලයන් සහ ඇන්ජලින් ගුණතර ගායනා කළ කරුණාරත්න අබේසේකර රචනා කරපු පෙම් ආකාශයේ රන්හිරු පහය, ඒ වගේම ප්‍රේපකීර්තිද අල්විස් ගායන රචනා කළ, ලතා සහ ධර්මදාස් වල්පොල ගායනා කරපු සඳෑසිතේ වෙලී දැනේ කියන ගීතය, අමාව මං ඔයාගේ වෙමි
H.R. Jothipala saha Angeline Gunatharaka gayana kala Srinihal Jayasingha rachana kala Suvandai Suvandai Aasai CYRIL A.SEELAWIMALA giya rachanayak H.R. Jothipala saha Angeline Gunatharaka gayana kala Espaduma me loke karunaratha Abeysekara rachana kale Milton Perera gayana karanu labe චිත්‍රපටයේ සහ අධ්‍යක්ෂණය සහ නිෂ්පාදන කළමනාකරණ විමල් ජයරත්නගෙන් නැටුම් අධ්‍යක්ෂණය රෝලන්ඩ් අමරසිංහගෙන් ශ්‍රවණ අධ්‍යක්ෂණය මහින්ද අමරසිංහගෙන් වේශ නිරූපණය එස්.පී. කොස්තාගෙන් ශබ්ද පරිපාලන නිමල් වීරකුඩි සහ ඩී.එම්. පුංචි හේවාගෙන් රසායනාගාර පාලනය අයි.ඒ. ජොහාර්ගෙන් චිත්‍රපටයේ රසායනාගාර පාලනය අයි.ඒ. ජොහාර්ගෙන් ගිජුලිහිනියෝ චිත්‍රපටයේ ප්‍රධාන චරිත නිරූපණය කළේ ලයිනල් දෙරණියගල එවගේම සෝනියා දිසානායක පියදාස විජයකෝන් මහේෂා වීරසිංහ නිර්මලා ජයන්ති දයනන්ද ජයවර්ධන චන්ද්‍රිකා ශ්‍රීවර්ධන තිලකා දෙරණියගල ඇන්තනි සි. පෙරේරා ශාන්ති අබේසේකර චිරෝමාලා ප්‍රියංකා පෙරේරා මේ චිත්‍රපටයේ චරිත නිරූපණය කරනු ලැබුවා ගිජුලිහිනියෝ චිත්‍රපටය තිරගත වුණේ 1975 ජූලි මාසයේ 26 වෙනිදා බොරැල්ලේ රෙඩ් සිනමාහලේ තමයි ආරම්භක සිනමාහල එවකට ප්‍රවෘත්ති හා ගුවන් විදුලි ඇමති ආර්.එස්. පෙරේරා සහ චිත්‍රපට නිෂ්පාදක යූ.ඩබ්ලිව්. සුමතිපාල ප්‍රධානත්වයෙන් බොරැල්ලේ රෙඩ්ස් වැලවතේ රොක්සි ග්‍රෑන්ඩ් පාස් අශෝක මාතර බ්‍රෝඩ්වේ කළුතර චිත්‍රා මොරටුව එම්.එස්. හලාවත පර්ල් ගාලෙක් ක්වින්ස් මහනුවර රීගල් කිරිබත්ගොඩ හිමාලයේ ඇතුළු එවකට සිලෝන් තියටර් සිනමා ශාලාවල තමයි ගිජුලිහිනියෝ තිරගත වුණේ